පොඩ්ඩක් තෙමීගෙන අද මාත් එක්ක පොඩි ගමනක් යමුද? මම මේ වැස්සෙම යන්නේ බෙලිහුල්ලේ තියෙන කබාන එකක් හොයාගෙන. මෙන්න මේ කබාන එක හොයාගෙන තමයි මං ආවේ. මේ කබානා එක ගැන පොඩි විස්තරයක් දැන් මං කියන්නම්. මේ කබානා එකේ කිං සයිස් බෙඩ් දෙකක්, ප්‍රයිවට් වොෂ්රූම් එකක්, ටී කොෆි ඒරියා එකක් ඉන්ක්ලූඩ් වෙනවා. ඒ වගේම මේ පේනවා වගේ ලස්සන දොළ පාරක් අයිනේ තමයි මේ කබානා එක හදලා තියෙන්නේ. ඉතින් මං ඉස්සෙල්ලත් කිව්වනේ මේ කබානා එක තියෙන්නේ බෙලිහුල්ලේ. බෙලිහුල්ලේ කියන්නේ කොච්චර ලස්සන ගමක්ද කියලා මං අමුතුවෙන් කියන්න ඕනේ නෑනේ. මේ කබානා එකේ ඉඳලා නන්පෙරියල් වලට ලොකු දුරක් නෑ. ඒක නිසා කවුරු හරි නන්පෙරියල් යන්න ආසාවෙන් ඉන්නවා නම් ඒ අයට හොඳ ඔප්ෂන් එකක් කියලා මං හිතනවා. ඉතින් මේ ඉස්සරහා වීඩියෝස් ටිකේ තියෙන්නේ මේ කබානා එකට එන අතරමැදදී මම ගත්ත වීඩියෝස් ටිකක්. සංසාර පුරුද්දද මේ හමුවීමේ අරුමේ හිමි නොවන බව දැනුණත් වෙන්වීමක් නොමැති. සමරු සයුරකි ආදරේ මියුරු රහසකි ආදරේ සමරු සයුරකි ආදරේ මියුරු රහසකි ආදරේ හිමි නොවන බව දැනුණත් වෙන්වීමක් නොමැති. සංසාර පුරුද්දද මේ හමුවීමේ අරුමේ හිමි නොවන බව දැනුණත් වෙන්වීමක් නොමැති. සමරු සයුරකි ආදරේ මියුරු රහසකි ආදරේ සමරු සයුරකි ආදරේ මියුරු රහසකි ආදරේ හිමි නොවන බව.